ඔන්න එක ස්වාමීන් වහන්සේ නමක් බුදුරජාණන් වහන්සේ කාලේ වැඩ හිටියා. හරි ශ්‍රද්ධාවෙන් මහණ වුණේ. මහණ වෙලා ටික දොහක් යනකොට මුන්නහන්සේ පිණ්ඩපාතේ වැඩියා. පිණ්ඩපාතේ වඩිනකොට ඕන ගමේ හිටපු කෙල්ලෙක් එහෙන් මෙහෙන් උකුළු මුකුළු දාලා අර හාමුදුරුවොත් හැඩ වැඩ නිසා පොඩ්ඩක් කටකොණෙන් හිනා වෙලා එක හැක් වැහුවා. මේ හාමුදුරන්ට දැන් ඇවිල්ලා භාවනා කරන්ට යනකොටම අර කටකොණේ හිනාව පේනවා. අර ඉඟි බිඟි පේනවා. මුන්නහන්සේ දැන් ඔහි බලාගත්තු අතේ බලාගෙන ඉන්නවා. ඊට පස්සේ දැන් ඔහොම එනකොට භාග්‍යවතුන් වහන්සේට මේ ප්‍රශ්නේ ගියා. බුදුරජාණන් වහන්සේ ඇහුවා හැබෑද භික්ෂුව? එහෙමයි ස්වාමීනි. මොකද්ද කාරණේ? මේ ස්ත්‍රියක් මතක් වෙනවා කිව්වා. ඉස්සර වෙච්ච දෙයක් කියන්නම් කිව්වා. අවුරුදු 700ක් බඹසර රැකපු බෝසත් මොනරට පවා පින්වත් භික්ෂුව ස්ත්‍රියගේ හඬෙන් අනතුරක් වුණා කිව්වා. පින්වත් භික්ෂුව අතීතයේ එක සෙබඩකට බිත්තරයක් දැම්මා කිනිහිරි පොහොට්ටුව වගේ රත්තරන් පාටයි. රත්තරන් පාට මේ මොනර පැටියෙක් එළියට ආවා. රත්තරන් පාටයි. ඊට පස්සේ මෙයා මොනර පිරිසත් එක්ක දැන් ඉන්නවා මේ මොනරා. මේ රිය සකක් වගේ විශාලයි. විශාල මොනරෙක්. ඊට පස්සේ මේ මොනර දවසක් වතුර බොන්ට යද්දි වතුරෙන් දැක්ක තමන්ගේ ශරීරේ රත්තරන් පාටයි. එතකොට අනිත් මොනරුන්ට වැඩිය වෙනස් නිසා මේ මොනර කල්පනා කළා මට අනතුරක් වෙන්න පුළුවන් කියලා කන්දෙන් කන්දට හිමාලේ ගිහිල්ලා කාටවත් කිට්ටු වෙන්න බැරි තැනක මොනර වාසය කළා. ඒ මොනරා උදේ පාන්දරම කන්ද මුදුනට එනවා, ගල් පර්වතයේ මුදුනට. ඇවිල්ලා ගාථාවක් කියනවා. කොහොමද ගාථාවක් කියන්නේ? උදේතයං චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්ප භාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නම් පඨවිප්ප භාසං තයජ්ජ ගුත්තා විහරේමු දිවසං කියනවා. මේ හිරු උදා වන විට ඇස් ඇති එකම රජු ලෙස පතුරු ආරන් වන් රැස මහ පොළොව බබළුවන්නේ. මහ පොළොව බබළුවන හිරු මඬල නුඹ වඳින්නෙමි මම. නුඹ විසින් සුරකින අපි මේ දවස වසමු සුවසේ. ඒක තමයි ඒකේ ගාථාවේ අර්ථය. උඹ අද උදා වෙච්ච නිසා තමයි අපිට අද සුවසේ ඉන්න පුළුවන් වෙන්නේ. උඹට මං වඳිනවා කියලා ඉරට වඳිනවා. වැඳලා මෙන්න මෙහෙම ආරක්ෂාවක් කරගන්නවා. මොකද්ද ඒ ආරක්ෂාව? සම්මා සම්බුද්ධත්වයට පත් වුණ මුනිවරුන් හට වන්දනා වේවා. යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේ මේ නමෝ. ඒ ඇත්තන්ට මාගේ නමස්කාරය වේවා. තේච මං පාලයන්තු. ඒ උතුම් සම්බුදුවරු මගේ දිවි සුරකිත්වා. බුදුරජාණන් වහන්සේට වැඳලා ඒ වන්දනාවේ ආනුභාවයෙන් ඒ සම්බුදුවරු මාව සුරකිත්වා. සතර මඟඵල නුවණට මාගේ වැඳුම වේවා. උතුම් රහතුන් හට මාගේ වැඳුම වේවා. ඒ රහත් ඵලයට මාගේ වැඳුම වේවා. ඒ වන්දනාවේ ආනුභාවයෙන් ජීවිතේ සුරකින්ට කියලා සෙත් පතා ගන්නවා. ඒ ගාථාවේ අර්ථය ඒකයි. ඊට පස්සේ මේ විදිහට වැඳලා තමයි ගොදුරු හොයාගෙන යන්නේ. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ චරති ඒසනම්. ඊට පස්සේ මොකද කරන්නේ? කවමදාකවත් ඇඟට ගහක කොළයක්වත් වැටෙන්නේ නෑ මොනරගේ ඇඟට. දැන් ඊට පස්සේ ඔන්න දැන් හවස එනවා. හවස ඇවිල්ලා ඉර දැන් බැහැගෙන යනවා. බැහැගෙන යන ඉරට වඳිනවා. කොහොමද වඳින්නේ? අපේතයං චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්ප භාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නම් පඨවිප්ප භාසං තයජ්ජ ගුත්තා විහරේමු රත්තිං කියනවා. පතුරු ආරන් වන් රැස බබළුවා මේ පොළොවද ඇස් ඇති එකම රජු ලෙස හිරු මඬල බැස යන විට මහ පොළොව බබළුවන හිරු මඬල නුඹ වඳින්නෙමි මම. නුඹ විසින් සුරකින අපි මෙරැයද වසමු සුවසේ. මේ විදිහට පිරිත් කරලා තමයි මෙයා වාසය කරන්නේ. මේ විදිහට මේ ගාථා කියමින් මොනරා අවුරුදු 700ක් හිටියා කියනවා. ඒ 700 මොනරට බයක් ඇති ගැනීමක් ලොමු දැහ ගැනීමක් කවදාවත් ඇති වෙලා නෑ මේ ගාථාවේ බලයට. බරණැස් නුවර රජ්ජුරුවන්ගේ බිසෝවුන් වහන්සේ හීනෙන් දැක්කා රත්තරන් මොනරෙක් ගෙන් බණ අහනවා. මේ කේමා කියන බිසව. මේ බිසෝ කල්පනා කළා මේක මම රජ්ජුරුවන්ට කිව්වොත් එහෙම රජ්ජුරුවෝ ඕක පිළිගන්නේ නෑ. දොළ දුකක් කියලා කියන්න ඕන කියලා රජ්ජුරුවන්ට කිව්වා රජතුමනි මට දොළ දුකක් උපන්නා. ඊට පස්සේ කිව්වා මොකද්ද? රත්තරන් මොනරෙක්ගෙන් බණ අහන්න ඕන කිව්වා. ඊට පස්සේ. මේ බමුණෝ පුරෝහිතයෝ ගෙන්නලා ඇහුවා. ඊට පස්සේ කිව්වා රත්තරන් මොනරු ඉන්න පුළුවන්. රත්තරන් පාට මාළුවොත් ඉන්නවනේ. රත්තරන් පාට මිනිස්සුත් ඉන්නවනේ. ඒ නිසා වෙන්න පුළුවන්. වැද්දෝ ගෙන්නුවා. එක වැද්දෙක් කිව්වා මම නම් දැකලා නෑ. මගේ තාත්තා කිව්වා හිමාල පර්වතයේ එක ස්වර්ණ මොනරෙක් ඉන්නවා කියලා. ඊට පස්සේ එයාට ධනෙ දීලා උඹ හොයාගෙන පලයන් කියලා යැව්වා. ගිහිල්ලා අල්ලන්න බැලුවා, කිසි මල පුඩුවක් වදින්නේ නෑ. මේ තියෙනවා එතෙන් එයාට වදින්නේ නෑ. මේ කකුල මේකේ උඩ තියෙනවා මේ පටලැවෙන්නේ නෑ. තියෙන ඊතලේ වෙන අත්තකට වදින්නේ. අහුවෙන්නෙම නෑ. මේක පුදුම එකක්. මේ ගාථාව පුදුම එකක්. කිසිම දෙයක් වදින්නේ නෑ. අල්ලන්න හදනවා, අල්ලන්නම බෑ අර ගාථාව නිසා. මේක පුදුම වැඩක්. ඊට පස්සේ දැන් මොකද කරන්නේ? මෙයා බැලුවා මොකද කියලා. හොඳට බැලුවා. හොරෙන් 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 ගිහලා බැලුවා තනියෙන් ඉන්නේ. එතකොට මෙයා හිතුවා එහෙනම් මෙයා බඹසර රකිනවා. ස්ත්‍රී ඇසුරෙන් ස්ත්‍රී සේවනයෙන් වැළකී ඉන්නවා, ඒ බලය වෙන්න ඕන කියලා උදේ බැලුවා. උදේට බලනකොට කන්ද මුදුනට ගිහලා අර ගාථාව කියනවා. හවසටත් ගාථාවක් කියනවා. එතකොට මෙයා කාරණා දෙකක් දැක්කා. ඒ තමයි බඹසර රැකීමත් මේ ගාථාව කීමත් කියන එක නිසා තමයි මෙයාව අල්ලගන්න බැරි කියලා හිතුවා. හිතලා හිටපන් උඹට දෙන්නම් වැඩේ කියලා. කොහොමද? දැන් මේ බලන්න මේ මොනරාව චෙක් කළානේ. අවුරුදු 700කට පස්සේ. ඊට පස්සේ හිටපන් දෙන්නම් උඹට වැඩේ කියලා ඇල්ලුවා මොනරියක් ගිහිල්ලා. ඒකල පුරුදු කළා අසුරු ගහනකොට මෙහෙම අසුරු ගහනකොට කෑ ගහන විදිහට. එතකල් කෑ ගහන්නේ අසුරු ගහපුවම තමයි කෑ ගහන්නේ සෙබඩ. අප්පුඩි ගහපුවම නටනවා. මේ විදිහට පුහුණු කළා මේකේ අරන් ගියා. සෙබඩ අරන් ගිහලා අර කන්දේ ඉඳලා හවස් කාලේ වෙලා උදේ කන්දේ නගින්න කලින් කන්දට නැගලා ගාථාව කියන්න කලින් අසුර ගැහුවා. ගහපු ගමන් සෙබඩ කෑ ගැහුවා. අවුරුදු 700ක් ඇති වෙච්ච නැති රාගය අලු යට තිබ්බ ගිනි පුපුරක් වගේ මතු වුණා. ගැහුවා අප්පුඩිය මේකි නටන්න ගත්තා. සොකරි වගේ. ඊට පස්සේ බෝසත් මොනරට අමතක වුණා ගාථාව. දැන් මොකද වුනේ? අර මෙහෙ ඇතුලෙන් ආපු ගින්න දරා ගන්න බෑ මොනරට. වේගෙන් ආවා. හරියටම වැද්දා ඒ ඇවිල්ලා තියෙන තැනටම තොණ්ඩුව මේ හැදුවා. අර සෙබඩ ළඟට යන්නත් කලින් කකුලේ මේ පැටලුණා. ඉතින් ඒ නිසා දැන් මේ බලන්න මොනරා එක දවසයි පිරිත කියන්න බැරි වුණේ අහු වුණා. අහු වුණා. ඊට පස්සේ රජ්ජුරුවෝ ළඟට ගෙනිච්චා. රජ්ජුරුවෝ කිව්වා අද නම් හරි. ඊට පස්සේ මේ මොනරා කියනවා ඇයි මාව ඇල්ලුවේ? උඹ කි මස් කෑවොත් අජරාමරණ වෙනවා. මගේ මස් කෑවොත් අජරාමරණ වෙනවා නම් එහෙනම් මං දැන් මැරෙන්නම්. වහා මැරියනින් කිව්වා. ඊට පස්සේ කිව්වා රජතුමනි මම මැරෙනවා නම් මගේ මස් කන එක කොහොමද නොමැරී ඉන්නේ? කිව්වා නෑ නෑ එහෙම වෙන්න පුළුවන් උඹ රත්තරන් පාටයි. ඒ නිසා උඹ වාගේ මොනරෙක්ගේ මස් කෑවොත් ජීවත් වෙන්න පුළුවන්. ඊට පස්සේ මොනරා කිව්වා රජතුමනි මං රත්තරන් පාට වුණේ මං ඔබගේ සත්මුතු පරම්පරාවෙනුත් ඈත මම සක්විති රජ කෙනෙක් වෙලා හිටියා. එතකොට ඒ සක්විති රජුරුවන්ගේ වෙලා ඉද්දි මම පන්සිල් රැක්කා මිනිස්සු පන්සිල් වල පිහිටෙව්වා. ඒ පින් බලයෙන් මම තව්තිසා දිව්‍ය ලෝකේ උපන්නා. ඒ පින ඉවර වෙනකොටම සසරේ කර්මයක් ඉස්මතු වෙලා මං මොනර යෝනියේ උපන්නා. පන්සිල් රැකපු පිනට රත්තරන් පාටයි කිව්වා. මේක කර්ම විපාකයක් කිව්වා. ඊට පස්සේ කිව්වා උඹ කියන එක කොහොමද පිළිගන්නේ? කිව්වා පිළිගන්නවන්න ක්‍රමයක් තියෙනවා කිව්වා. පිළිගන්න. ඒ මොනරා කිව්වා මම ඒ කාලේ සක්විති රජ වෙලා ඉඳිද්දි අහසෙන් ගිය රත්තරන් මේ යානාව මේ ඔබගේ මාලිගාව ඉස්සරහ පොකුණේ ඇතුලේ තියෙනවා දැන් බලන්න කිව්වා. ඇත්තටම පොකුණ ඇතුළට ගිහිල්ලා බලනකොට යානාව තියෙනවා. ගොඩට ගත්තා. ඊට පස්සේ මොකද වුනේ? දැන් ඔන්න රජ්ජුරුවෝ පිළිගත්තා. පිළි අරන් මේ බෝසත් මොනරගෙන් බණ ඇහුවා. බණ අහලා පැහැදුනා මොනරත් ඇරියා. ප්‍රාණඝාතයෙන් වැළකුණා. බුදුරජාණන් වහන්සේ වදාළා පින්වත් භික්ෂුව බලන්න කිව්වා. ඉස්සරත් මහා පුරුෂයෝ පවා මේ ස්ත්‍රී හඬට යට වෙලා ගියේ. ඒ නිසා ස්ත්‍රිය කියන එක මේ මහණකමට කණ්ටකයක්, කටුවක්, බාධාවක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඉතින් කිව්වා එදා ඒ බෝසත් මොනර වෙලා හිටියේ භාග්‍යවතුන් වහන්සේ. මේ දේශනාව කියලා චතුරාර්ය සත්‍ය විස්තර කරනකොට අර කෙල්ලෙක් ගැන හිත හිතා හිටපු හාමුදුරුවෝ අරහත්ත්වයට පත් වුණා.. පින්වත්නි, කෙල්ලෙක් ගැන හිත හිතා ඉන්න කෙනෙකුට ජාතක කතාවක් කිව්වට පස්සේ අරහත්ත්වයට පත් වෙනවා කියන එකක් අපිට අද හිතා ගන්න බෑනේ. ඒ කාලේ වුණේ බුදුරජාණන් වහන්සේ පරම පාරිශුද්ධ බඹසර. බුදුරජාණන් වහන්සේගේ ධර්ම ශක්තිය ඒ වචන කියනකොට ඇඟ සීතල වෙලා යනවා. කන් සොලවන්න නැතුව යනවා. ඇහි පිල්ලම් ගහන්න ලෝභයි. බුදු සමිඳු දැක ගන්නට නෙතට ඉඩ මදි වුණා. ඇහැ මදි බුදුරජාණන් වහන්සේ දකින්න. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ පුංචි දහම් කාරණාවක් කියද්දී රාග ගින්න හරියට ගින්දරට දවසක් තිස්සේ රත් වුණ යකබලකට වැටෙන වතුර බින්දුවක් වගේ රාග වාෂ්ප වෙලා යනවා. ද්වේෂي වාෂ්ප වෙලා යනවා. අද කාලේ බෑ. අද කාලේ බෑ. කොච්චර කිව්වත් කැරකිලා එනවා. මං කියන්න උත්සාහ කළේ බුදුරජාණන් වහන්සේ මේන්න මේ මෝර පිරිතට තමයි වදාළේ බ්‍රහ්ම මන්ත්‍රය කියලා..